සාදරයෙන් පිළිගන්නවා තවත් Premiere Pro එපිසෝඩ් එකකට. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ටයිම්ලයින් එක ගැන. ඉතින් ටයිම්ලයින් එක ගැන ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. කලින්ම අපි ඉම්පෝට් කරගමු අපේ මොකද්ද මේ අපි මේක දාගමු. හරි. ඊට පස්සේ මම මේක දාගන්නවා ටයිම්ලයින් එකට. ඉතින් ටයිම්ලයින් එක තියෙන්න ඕන සීක්වෙන්ස් එකක්. ඒ කියන්නේ ටයිම්ලයින් එකක් කියන්නේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් no sequences කියලා තියෙනවා. අපි වීඩියෝ එකක් දාන්න ඕන. ඒ වීඩියෝ එක ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා දැම්මට පස්සේ තමයි ඒ වීඩියෝ එකේ රෙසලූෂන් එකට ඒ සීක්වෙන්ස් එක හැදෙන්නේ. ඒ වීඩියෝ එකේ තියෙන සීක්වෙන්ස් එකට අනුව තමයි ඒක හැදෙන්නේ. ඒ කියන්නේ සීක්වෙන්ස් එක කියන්නේ වීඩියෝ එක අපි හිතමු 1080p HD එකක් නම් මේකත් 1080p HD විදියට හැදෙනවා. ඉතින් ඒක ලොකු දෙයක් නෙමෙයි. ඒක අපිට එක්ස්පෝර්ට් එකේදී වෙනස් කරන්න පුළුවන්. ඒක නිසා ඔඩියෝ ෆයිල් එකක් දැම්මත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම මගේ පළවෙනි ෆයිල් එක drag and drop කරලා ගන්නවා. ඉතින් මේකට high resolution ෆයිල් එකක් දාන්නම ඕන කියලා එකක් නැහැ. සාමාන්‍ය එකක් දැම්මට ප්‍රශ්නයක් නැහැ. හරි. ඊට පස්සේ දැන් මේක තමයි ටයිම්ලයින් එක. ටයිම්ලයින් එකේ එහා පැත්තේ තියෙනවා ටූල් ටිකක්. මෙන්න මේ ටූල් ගැන අපි අද කතා කරනවා. ටූල් ගැන කිව්වට ඔයාලට හැම ටූල් එකක් ගැනම කතා කරන්නේ. හරි. මේකෙන් ඉතින් ඔයාලට ටයිම්ලයින් එක තමයි මේක. අපිට මෙන්න මේ මවුස් එකෙන් අපිට මෙන්න මෙතන තියෙනවා නිකන් ලයින් එකක්. මෙන්න මේකෙන් අපිට වීඩියෝ එක එක තැනට ගෙනියන්න පුළුවන්. හරි. මේ විදිහට ගෙනියන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන ප්‍රෝග්‍රෑම් වලට ගිහින් බලා ගන්න පුළුවන් මේක. ඉතින් මේක අපිට මේ විදිහට ප්ලේ කරන්න පුළුවන්. මේ ප්ලේ බටන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ප්ලේ වෙනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි ඊතලයක් වගේ තියෙනවා. ඒක ක්ලික් කරලා ඔයාලට ෆ්‍රේම් එකකින් ෆ්‍රේම් එකක් එහාට කරන්න පුළුවන්. කියන්නේ තප්පරවලුත් පස්සේ තියෙන මේක තමයි ෆ්‍රේම් එකක් කියලා කියන්නේ. ෆ්‍රේම් 30ක් තප්පර එකයි. ඉතින් ඔයාලට පුළුවන් ෆ්‍රේම් එකක් එහාට කරන්න. කියන්නේ පොඩි කොටසක්. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ටයිම්ලයින් එකෙන් එහාට මෙහාට කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලට තියෙනවා ටූල්ස්. මම ටූල්ස් කතා කරන්නේ මෙන්න මේ ටූල් එකයි මෙන්න මේ හෑන්ඩ් ටූල් එකයි විතරයි දැනට. ඉතින් හෑන්ඩ් ටූල් එක නම් ලොකු දෙයක් නෙමෙයි. මේකේ ප්‍රෝග්‍රෑම් එකේ එහාට මෙහාට කරන්න පුළුවන්. මේව අල්ලගෙන එච්චර ලොකු දෙයක් නෙමෙයි. මෙන්න මේ ටූල් එක අපිට පුළුවන් මේ ටූල් එක. ඒකට අපි කියන්නේ සිලෙක්ෂන් ටූල් කියලා. ෂෝට්කට් එක තමයි V. ඒක මතක තියාගන්න. ෂෝට්කට් එක V. ඉතින් ඔයාලට මේ edit කියන එකට ගියාට පස්සේ ඔයාලට ෂෝට්කට් ටික බලා ගන්න පුළුවන්. keyboard shortcuts වල edit වල. ඉතින් මේකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් keyboard shortcut ටික. මේ තියෙන keyboard shortcut මේ තියෙන්නේ tool ටික. ඉතින් මේ සේරම shortcut ටික තියෙනවා. ඔයාලට ඉතින් මේ ටික මතක තියාගත්තොත් ටක් ගාලා මේකට පුළුවන් edit කරන්න. ඒකත් එහෙමයි. ඒක ගැන මම වෙන වීඩියෝ එකක් කියනවා keyboard shortcut ගැන. අපිට පුළුවන් මේකේ කෑල්ලෙන් කෑල්ල කට් කරන්න. ඒකට තමයි අපි යූස් කරන්නේ මෙන්න මේ රේසර් ටූල් එක. ඉතින් අදාළ ක්ලිප් එක උඩ ක්ලික් කරලා අපි හිතමු අපිට මෙන්න මෙතනින් කපා ගන්න ඕන කියලා. දැන් මේ වීඩියෝ එකට වඩා අපි වීඩියෝ එකක් බලමු. මෙන්න මේක. ඉතින් අපි ටයිම්ලයින් එකට ඇදලා දානකොට මෙන්න මේ වගේ අහනවා. සාමාන්‍යයෙන් this clip sequence settings වලට නැහැ. sequence settings වෙනස් කරන්නද මේ වීඩියෝ එකේ විදියට එහෙම නැත්නම් තියෙන විදියටම තියන්නද කියලා. එතකොට keep existing settings කියලා එක දෙන්න. සාමාන්‍යයෙන් ඒක දෙන්න. ඊට පස්සේ මේ විදිහට එනවා පොඩියට ඒවි. පොඩියට આવත් ඔයාලට කරන්න තියෙන්නේ වීඩියෝ එක ක්ලික් කරලා effect controls වලට යනවා. එතකොට ස්කේල් එක මේ විදිහට වැඩි කරගන්න. ඉතින් effect controls ගැන මම වෙනම වීඩියෝ එකක් කියනවා. හරි. ඉතින් වීඩියෝ එක My time has come. You must. හරි. මට දැන් මේ කොටස විතර පාඩම් my time has come කියන එක. My time has come. එහෙම වුණොත් ඔයාලට පුළුවන්
මෙන්න මේ රේසර් ටූල් එකෙන් ක්ලික් කරලා කපලා ඉතුරු දෙක ඩිලීට් කරලා දාන්න. ඉතින් රේසර් ටූල් එකේ ෂෝට්කට් එක තමයි C. නැත්නම් මේ ක්ලික් කර කරනවට වඩා ලේසි C යොබන එක. ඊට පස්සේ ඉතුරු ක්ලිප් දෙක රයිට් ක්ලික් කරලා ඩිලීට් කරන්න පුළුවන්. ක්ලියර් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කෙලින්ම ඩිලීට් බටන් එකෙන් ඩිලීට් කරලා දාන්න පුළුවන්. ඉතින් ඔයාලා බලාගෙන My time has come. My time has come. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකත් හරි. ඊට පස්සේ hand tool එක මම කිව්වනේ. රේසර් tool එකෙන් අපිට කපා ගන්න පුළුවන්. එතකොට selection tool එකෙන් අපිට පුළුවන් මේ විදිහට clips මේ විදිහට ගන්න. අනිත් ඒ තමයි මේ layers. මෙතන layers උඩ එතන බෙදලා තියෙනවට බලා ගන්න පුළුවන්. උඩ තුන වීඩියෝ clips වලට තියෙන්නේ යට ටික audio clips. ඉතින් මේ තියෙන වීඩියෝ ක්ලිප් එක මේ තියෙන ඔඩියෝ එක අපිට වීඩියෝ එක ඔඩියෝ එක අයින් කරන්න ඕන නම් වීඩියෝ එකෙන් ඔඩියෝ එක ඩිලීට් කරගන්න. තව ඔඩියෝ එක විතරක් තියාගන්න ඕන නම් වීඩියෝ එක ඩිලීට් කරන්න. ඉන්නේ තව ලේයර්ස් හයිඩ් කරන්න පුළුවන්. දැන් හිතමු ලේයර්ස් දෙකක් තියෙනවද කියලා මේ වගේ. දැන් අපිට ඕන මේ උඩ එක හයිඩ් කරන්න. ඒකට මෙන්න මේ ඇහැ වැවුවට පස්සේ මේ විදිහට හයිඩ් වෙනවා. දැන් උඩ තියෙන ලේයර් එක දැන් පේන්නේ නැහැ. මේ විදිහට ආයෙ enable කරන්න පුළුවන්. ඒ වගේම දැන් අපි හිතමු ලොකු මියුසික් ට්‍රැක් එකක් වගේ තියෙනවා. මේක එඩිට් කරන්න බෑ. කියන්නේ මේක මොකක් හරි වෙනස් වුණොත් ඉවරයි. එහෙම ඒකට ඔයාලට මේක ලොක් කරන්න පුළුවන්. එතකොට අපිට මේක එඩිට් කරන්න බෑ. බලා ගන්න පුළුවන්. සෝරි වැරදි ලේයර් එක ලොක් වුණේ. මේ විදිහට. එතකොට අපිට මේක මොකක්වත් කරන්න බෑ. මේකට. මේකේ හැඩ කරන්නවත් බෑ. එහෙනම් ඒකත් හරි. ඊළඟට තියෙන මේ ටයිම්ලයින් එකේ පොඩි දැන් අපි හිතමු අපි චූටි වීඩියෝ එකක් එඩිට් කරනවා කියලා. හැබැයි ගොඩක් සියුම් එඩිට් කරන්න ඕන. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන alt එක ප්‍රෙස් කරගෙන mouse wheel එක කරකවන්න ඕන. අපි ඉස්සරහට කරකැවුවොත් මේ විදිහට ලොකු වෙනවා. ඔයාලට බලාගන්න පුළුවන් පොඩි audio clip එක සහ video clip එක ලොකු වුණා. දැන් ඔයාලට මේ විදිහට ගොඩක් හොඳට එඩිට් කරන්න පුළුවන්. ඉතින් ඔච්චරයි අදට තියෙන්නේ. ඉතින් අදට වීඩියෝ සමගන්නවා. ඉතින් මේක වීඩියෝ එකකින් විශ්සෙච්ච මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. ඒක ඊළඟ වීඩියෝ එකකින් ගේන්නම්. එහෙනම් අදට සමගන්නවා. සුබ දවසක්. ජය වේවා.